कनेक्ट विच चतुर गिवत वगा संबंध यूट्यूब चैनल इकतुला इन वाला हेमोम सादर पीलगा मिरी वगाव क्यू पवनी मिरी पवन वाट निरंतर इलंट गेटल तम कुल कड़वीम की वचन दिख वचन दिखना मेकेन पुलवान मिरी वगाव अपड़ेपा करलदा मिरी कुल कड़वीम बलपान करण अपने प्रधान आकार देहकड़ प्रधान पुल इकम दिलीर हानि अने दिखता सतुन गेन सिधुन हानि सतुन गेन सिधुन हानि गतम इकम पेलमेकन सिधुन हानिया सामान्य मिरी कुल उड़पेत्र रोल तीनवन एक मिरी कुल यूस पेलमेकन उरा बीमनीसा कुल कड़वीम लकने तम एवगेम कुल रोलती पहालटना मेकट बलपान हेतु तम मईटावन की कृमि विशेष अपट पेलमेकन पीवीएसर तेकी हकी नम मे मईटाव की कृमि विशेष एम पास पीवीएसर पे ने मुखद मे कृमि सता ए तरम कुड़ा सते प्रेमाणीन कुड़ा उनाट हानियना कुड़ावे ने मिरीकोल कुड़वेम बलपान ईलंकारने तमय दिलीर रोग दिलीर रोग मर्दने अपट दिलीर नाशक भावताकान सिधुण इध मे वीडियो की मंगवा पेनुलाम कृमिहानी सह मिरीकोल कड़वीम संपूर्ण पालने इतम पहासु सरल क्रम देख इतनेट होया मे वका कड़ी करगने तवत रसाव करमन तमंगी वृत्ति नील इन गम इधनी साट मेवन विशाल वकाल कैपकरा पुलवांकम नेतुतिरूंग गत निशा तमई ममत मे वे सरल क्रम देख की मे प्रश्न ना कार्य कील दिन अवश्य कील मुकद मम लोक लोक देवल दाल विविध क्रम उपयोग करगना विविध दे दाल मेहम कल्ला हरम कल्ला मेक करा की ओ समाट वाट वगाम इपावेला पुलवां ये विरकने वाट अमुद्रवे हुआ अपहस विना पुलवां इत नेसा तमई मम हितुवे मे विधि आप पहासुम गेदरदी हुआगन पुलवा अमुद्रवे उपयोग करगना मे गेटो विसगन आकार कील दुन वडात्म सुदुशी कील ऐतम वीट दैनटमा मेघना दंडना पुलवा कोहोनामुत मेक तीन विशेषम दे तमय मिरी कुल कड़वीम संपूर्ण नवत्गन मे क्रम दिखे अपड़ा पुलवंकम लभन इतनी गेटलोट विसमत लगमती आगे वगावम इपाकर विना विविध क्रम पश्चिन्न वश्यवेन नेहकील मम हितन इधन क्रम दिख कील दिन्न कलिन मुलिन्मदन अवश्यम दे तमय मे मुन क्रम युदागत निशि कालरामकट क्रिया नौकलवत अपट सार्थक प्रतिफल लभागन बेहकीन एम कुल कड़वीम की बेहकीन मुखद रसायनिक कृमिनाशक योधन गोव्य पवा यम किसी कालपराशक्त निरंतर कृमिनाशक भाविता क्रमितम कृमि सत्म मर्दने करगने कटयुत करगने अने उदाहरण की ओत मसट वर एम सती कीपेट वर कृमिनाशक भाविता क्रियम करगने इध ममोयाड पेहदिकरलने अने रसायनिक वगा विधि मे वगे नितर नितर कृमिनाशक योधन नम काबनिक वगा विधि एक्वर देवर मनोहरी क्रावणिक कृमिनाशक यदोकिला गेटलो विसने मम दीन उड़क वीडियोस कुल कुड़वीम विविध उपक्रम पेनल दील तीन ये वगेम ये वीडियोस कमेंट बेलव उड़कने मम्मे कल बेलव ये तरीगेने ताम असार्थक मगे कुल कुड़वेनो उड़क मेन मे वगे मेसवील तम दकीन लवेने इधन मेतने तम गेटल तीयनी मम पेहदरिकरल दिन्न हेदे मेक तम अभी एक्वर एम देवर मनोहरी स्प्रे कला की मे प्रश्न विसगन बेह मुखद दिनपता परसरे कृमि सतु नुपदीनव अदयनावे हेटयनि हेटेनावे अनिदयनि इधन अद अभी काबनिक कृमिनाशिक गेहुवको मेक दवास दिखतुन क्यानकोट बलरहितवेनव वैसोत्तेदावर इधन अभी आहारी ममन कृमिनाशक गहलती एन के इक पार कृमिनाशक स्प्रेकल बलांगिटो अभी पराधाय अब मे वेटे यम किसी कालरामकटनो करगने अवश्य एक ताम सरला अभी इतो मेम ओया हेम सत्यम सेनसुराधा एवने तंग इद दीने पेयक काल मे विंकर बला एमन आठ मसम पे हतरा विरायानी अभी मसम दिन हतरा काबनिक कृमिनाशक भाविता करवाद मुखदमे क्रम देख कीलाकम लून पत काबनिक कृमिनाशक देवनीक तम सबर इधन मम मुलिम की वगे मे क्रम देख इतम सरल वाल दिताम पहास क्रम देख नम गोती निवरति कल राटाव मेवा भाविता नौकिरी कुलकोड़ीम संपूर्ण नवत्व नाम मे वर्ग देख मुंट प्रमाणवाद विन देवल पश्चिम अब वशे नेह इधन मे विधि कर लाने
පළමු සතියේ සවන් වතුර දිය ස්ප්‍රේ කරන්න. ආවෝ දෙවන සතියේ ලුණු පොතු ස්ප්‍රේ කරන්න. ආවෝ තුන්වෙනි සතියේ සබන් දීර. හතරවෙනි සතියේ ලුණු පොතු. මේ විදියට සතියෙන් සතියට මේ දෙක මාරුවෙන් මාරුවට තමයි අපි ස්ප්‍රේ කරගෙන යන්න ඕනේ. මේ විදියට කරගෙන ගියොත් අපිට පුළුවන්කම ලැබෙනවා කොලකොඩ වෙනවා කියන එක සම්පූර්ණයෙන් වළක්ව ගන්න. එහෙම නැත්නම් පැලේ ආරම්භයේ ඉඳන් අපි කරල් නැලන අවස්ථාව දක්වා කිසිම අවස්ථාවක කොලකොඩ වීමට ලක් නොවිය අපේ මිරිස් පෙළ නඩත්තු කර ගැනීමට අපිට හැකියාව ලැබෙනවා. ඉතින් එහෙම නැතුව අපි මොන දේ ස්ප්‍රේ කළත් එක්වරක් දෙවරක් පමණයි නම් ස්ප්‍රේ කරන්නේ ගැටලු විසඳ ගන්න අමාරුයි. මොකද දිනපතාම පරිසරයේ හානිකර කෘමි සතුන් වර්ධනය වීම අපට වළක්වන්න බැරි දෙයක්. ලුණු පොතු කාබනික කෘමිනාශක හදා ගැනීමට ඔයා කරන්න අවශ්‍ය වෙන්නේ ගෙදර ඉවතලන ලුණු පොතු එකතු කරලා මේ වගේ භාජනයකට වතුර දමලා පැය 24ක් වගේ පල් වෙන්න තියෙන එක. මේකෙදි වැඩිපුර ලුණු පොතු ටිකක් එකතු කරගන්න පුළුවන් නම් ද්‍රාවණයේ සැර ටිකක් වැඩි කරගන්න පුළුවන්කම ලැබෙනවා. සාමාන්‍යයෙන් අපිට ලුණු පොතු පෙරලා ගන්නකොට ඒකේ සැර ඇස් වලට දැනෙනවා නම් ඒ කියන්නේ අපි හදාගත්ත කෘමි විකර්ෂකේ හොඳ මට්ටමේ තියෙනවා කියන එක තමයි. ඊළඟට ඔයා කරන්න අවශ්‍ය වෙන්නේ මේ ලුණු පොතු ද්‍රාවණය පෙරලා අරගෙන ඒකට ඒ හා සමාන වතුර කොටස් හතරක් වගේ එකතු කරලා පත්‍රවල උඩ පැත්තට හා යට පැත්තට හොඳින් ස්ප්‍රේ කරන එක. ටික දරුණුයි නම් මුල් කාලයේ ලුණු පොතු ද්‍රාවණයට වතුර කොටස් එකක් එකතු කරලා ස්ප්‍රේ කරන්න. මේක කාබනික කෘමිනාශකයක් නිසා ශාකයට හානියක් වෙන්නේ නැහැ. මම මේ ගැන ගොඩක් කල් පරීක්ෂා කරලා බැලුවා. අපි ලුණු පොතු කෘමි විකර්ෂකේ හදලා ලුණු පොතු සාමාන්‍යයෙන් මේ විදියට වතුර සමග කවලම් නොකර පැලවලට ස්ප්‍රේ කරත් පැලවලට කිසිම හානියක් සිදු වෙලා නැහැ. මම ඒ වගේත් පරීක්ෂා කරලා බලලා තියෙනවා. ඉතින් අපේ වගාවේ තියෙන රෝග හානිය ටිකක් දරුණුයි නම් අපිට පුළුවන් පොඩ්ඩක් සැර විදියට මේක පාවිච්චි කරන්න. ඒකට සාමාන්‍ය ලුණු පොතු වතුර එකකට සාමාන්‍ය වතුර කොටස් එකක් එකතු කරලා මේ දෙක කවලම් කරලා පැලවලට ස්ප්‍රේ කරා කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. ලුණු පොතු ස්ප්‍රේ කරනකොට පුළුවන් තරම් හවස් කාලේ සාමාන්‍ය සවස 5න් පස්සේ වගේ මේ වැඩේ කරනවා නම් ගොඩක් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් බලමු සබන් වතුර හදාගන්න නිවැරදි ක්‍රමය මොකක්ද කියලා. මුලින්ම කියන්න ඕනේ සබන් වතුර දවල් කාලේ භාවිත කරන්න යන්න නම් එපා. මොකද එහෙම වුණොත් ගොළ මැලවිලා යන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේමයි මං කියන මේ මාත්‍රාව වෙනස් කරන්නත් එපා. මොකද ලුණු පොතු ද්‍රාවණය වගේ නෙවෙයි සබන් වතුර මාත්‍රාව වැඩි වුණොත් නම් පත්‍ර මියලිලා මැලවිලා ගහ මැරිලා යන්න උනත් තියෙන ඉඩකඩ ඉතාමත්ම වැඩි. ඉතින් එහෙම කිව්වා කියලා ඔයා සබන් වතුර පාවිච්චි කරන්න බය වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඔයාලට නිවැරදි මාත්‍රාව කියලා දෙන්න. මෙන්න මේ ක්‍රමයට ඔයා සබන් වතුර හදලා ස්ප්‍රේ කරන්න. එහෙම වුණොත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. සබන් වතුර හදාගන්න ඔයා මුලින්ම කරන්න ඕන වතුර ලීටරයකට රෙදි සෝදන්න ගන්න සබන් කුඩු මේස හැන්දෙන් භාගයක් විතර එකතු කරලා හොඳින් කවලම් කරලා පෙරලා අරගෙන පත්‍රවලට හොඳින් ස්ප්‍රේ කරන එක. ඉතින් පෙරලා ගන්නකොම සාමාන්‍ය රෙදි කඩක් උපයෝගී කරගෙන මේ සබන් වතුර පෙරලා ගන්නවා නම් වඩාත් හොඳයි. මොකද ඒකෙන් ඔයාට පුළුවන්කම තියෙන ඔයාගේ ස්ප්‍රේ මැෂින් එක වැඩි කාලයක් ආරක්ෂා භාවිත කරන්න පුළුවන් විදිහට ආරක්ෂා කරගන්න.
සබන්දියර ස්ප්‍රේ කර ගැනීමේදී අපි ලුණු පුතු ස්ප්‍රේ කර ක්‍රමයට වඩා පොඩ්ඩක් වෙනස් ක්‍රමේ. මොකද අපි ලුණු පුතු හොඳටම කොළ තෙමිලා යන ස්ප්‍රේ කරාට සබන්දියර ඒ විදිහට ස්ප්‍රේ කරන්නේ නැහැ. සබන්දියර ස්ප්‍රේ කරනකොට අපි ස්ප්‍රේ කරන්නේ සාමාන්‍යයෙන් මේ මීතුම වගේ යන විදිහට මේ ස්ප්‍රේ මැෂින් එක හදාගෙන සුසර කරගෙන මේ කොළවල ඇතුල් පැත්තර වගේම මතු පිට පැත්තරත් ස්ප්‍රේ කර ගැනීම සිදු කරන්න ඕනේ. නමුත් කොළවලින් වතුර බේරිලා හැලන විදිහට ස්ප්‍රේ කරන්නේ නැහැ. කොළ සාමාන්‍යයෙන් හොඳින් ඒ සබන් වතුර වලින් වැහිල යන විදිහට පමණයි අපි ස්ප්‍රේ කර ගැනීම සිදු කරන්නේ. අනිත් එක තමයි සබන්දියර ස්ප්‍රේ කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ස්ප්‍රේ කරන්න ඕනේ හවස් කාලෙදී තමයි. සාමාන්‍යයෙන් හවස 5න් 6න් පස්සේ වගේ ඉර බැහැල ගියාට පස්සේ තමයි ස්ප්‍රේ කර ගැනීම සිදු කරන්න ඕනේ. මොකද උදේ කාලේ ස්ප්‍රේ කරොත් ගොඩාක් වෙලාවට කොළ මැලවිලා අවුවට වැටෙනට පස්සේ කොළ පිච්චිලා යන්න පුළුවන්. ඒ නිසා උදේ කාලේ ඔයා ස්ප්‍රේ කරනවා නම් සාමාන්‍යයෙන් උදේ 6ට කලින් වගේවත් ස්ප්‍රේ කර ගැනීම සිදු කරන්න. නමුත් වඩාත්ම සුදුසු වන්නේ හවස් කාලෙදී සබන්දියර ස්ප්‍රේ කරගන්න එක තමයි. මෙන්න මේ කෘමිනාශක දෙක ඔයා නිවැරදි කාල රාමුවකට අනුවර මම මුලින් කිව්වා වගේ සතිපතා සතියකට දිනයක් ගානේ මේ කෘමිනාශක දෙක ඔයා භාවිත කරගෙන ගියොත් ඔයාට පුළුවන්කම ලැබෙනවා කිසිම දිනක කොළ කොඩ නොවන විදියට මිරිස් වගා කරගෙන යන්න. ඉතින් අනිත් කාරණේ තමයි ඔයා දැනගන්න ඕන දැන් මේ දෙක මේ විදියට භාවිත කරන්න ඔයා සාමාන්‍යයෙන් කොළ කොඩ වෙනකම්ම ඉන්න එපා. ඔයා සාමාන්‍යයෙන් පැලේ මුල්ම අවස්ථාවේදී පත්‍ර 4ක් 5ක් විතර පැලේ වර්ධනය වුණාට පස්සේ මම මේ කිව්ව විදියට නිසි කාල රාමුවකට අනුව මේක භාවිත කරගෙන යන්න පුරුදු වෙන්න. ඉතින් දැනටමත් ඔයාගේ වගාවේ කොළ කොඩ වීමට ලක් වෙලා තියෙනවා නම් දරුණු විදියට සාමාන්‍යයෙන් රෝල් වෙලා තියෙන විනාශ වෙලා තියෙන කොළ කඩලා වගාවෙන් සම්පූර්ණ ඉවත් කරන්න. එහෙම නැත්නම් විනාශ කරලා දාන්න. මොකද මේ කොළවල ඉන්න ස්ක්‍රුමි සතුන් ඊළඟ කොළවලටත් ඊළඟට අලුතෙන් ඉන්න දළු වලටත් ගමන් කරන්න පුළුවන්කම තියෙන නිසා. ඉතින් සරල ක්‍රම දෙකක් තමයි කියලා දුන්නේ. නමුත් ප්‍රතිඵලයේ සහතික නම් අවශ්‍ය දේ වෙනව නම් ක්‍රමයේ සරල වුණාට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ ඔයාට ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්ව ගන්න පහසු වෙන්න පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙමනම් අද වීඩියෝ එකත් එක්කත් එකතුන හැමෝටම සුබ දවසක්. ඉතින් හැමෝගෙම වගාවල් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්නේ නවතින්නම් මම චතුරා.